අද අපි අලුත් ගේම් එකක් try කරන්න හිතුවා. අපි ගාව කොටු කොළ දෙකකුයි අංක කොළයකුයි තියෙනවා. මේකේ අංක එකේ ඉඳන් 50 වෙනකන් තියෙනවා. මේකෙදි වෙන්නේ මං අංකයක් කියනවා. එතකොට මෙයා ඒ අංකේ හොයාගන්න ඕනේ. අංක හොයාගන්නකම් මට පුළුවන් කොටු කතිර කපන්න. කතිර වලින් මේ කොටු කපන්න. ඊට පස්සේ මෙයා අංකයක් කියනකොට ඒ අංකේ මම හොයාගන්නකම් එයාට පුළුවන් කොටු කපලා. ඉක්මනටම කොටු කපලා ඉවර කරන කෙනා තමයි දිනන්නේ. හරිද? පටන් ගමු. මම අංකයක් කියන්න. හා. 25. 25 25 25 කොයිද කොයිද? අයියෝ. හරි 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 හොඳයි. හරි. ඔයාට අංකයක් 48. 48 අයියෝ. 48 48 අයියෝ. ඒ මං දිනයි වගේ. ආ ඔව් නවත්තන්න. හරි. එතකොට ඔයාට අංකයක් මං කියන්න ඔයා මං කියන්න. දෙක. දෙක මං හොයාගත්තා. හරි එදි. හරි. ආ ඊට කියන්න. පස්සේ 41. 41 41 41 41 අයියෝ. ඔව් නවත්තන්න. අංකය කියන්න. හතර. හතර හතර හරි. හතර හොයාගත්තා. ඔයාට අංකයක් අංක 20. 20 අයියෝ. 20 20 20 20 ඔයා 20 20 හොයනකොට මං මේක ඉවර කරනවා. මං දිනුවා. මං දිනුවා.